මම නෝෂෙෆ් චතුරිකා. හැමදාම හදන පරිප්පු කරියට පොඩි වෙනසක් එකතු කරලයි මම මගේ දරුවන්ට දෙන්නේ. හොඳම තත්ත්වයේ චිකන් වලට සුදු ලූණු, ගම්බිරිස්, කහ, සැල්දිරි, ලූණු වගේ අලුත් කුළුබඩු එකතු කරලා තමයි නියම පදමට නෝ චිකන් කියුබ් හැදුවේ. දැන් පරිප්පු චිකන් මසත් එක්ක රස බලන්න. පිළිගන්න අපේ නෝෂෙෆ්. මේක නිකම්ම පරිප්පු නෙමෙයි. මේක පුදුම රසක් නේ අම්මි. ඇත්තටම මම ෂෙෆ් කෙනෙක් කියලා දැන් මට දැනෙනවා.